අයිබෝන් වල හැමෝටම ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා MCD එක YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මීට කලින් වීඩියෝ එකේදී අපි කතා කරේ Plextone VX2 කියන ගේමින් ඉයර්ෆෝන් එක ගැන. ඉතින් ඒ වගේ මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ Plextone VX2 කියන ගේමින් ඉයර්ෆෝන් එක ගැන. ඉතින් මෙන්න මේ තියෙන්නේ මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එක. අපි කතා කරමු මෙන්න මේ VX2 ගේමින් ඉයර්ෆෝන් එක ගැන හැම දෙයක්ම. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි මුලින්ම කතා කරමු මෙන්න මේ බොක්ස් එක ගැන සහ මේ බොක්ස් එක ඇතුලේ තියෙන්නේ මොනවද? එහෙම නැත්නම් මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එකත් එක්ක අපිට තවත් ලැබෙන්නේ මොනවද කියලා අපි මුලින්ම කතා කරමු. ඉතින් මේ බොක්ස් එක ගැන කතා කරොත් මේ බොක්ස් එක අපිට ගොඩක් ලස්සනට බලා ගන්න පුළුවන්. සහ මේ බොක්ස් එකේ ඉස්සරෙන් අපිට මෙන්න මේ විදිහට අපේ VX2 ගේමින් ඉයර්ෆෝන් එකේ ෆොටෝ එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. සහ VX2 කියලා ගහලා තියෙනවා. සහ මේක වටේට අපිට මෙන්න මේ විදිහට අපේ ගේමින් ඉයර්ෆෝන් එක ගැන විස්තර ටිකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් මේ බොක්ස් එක අන්බොක්ස් කරගෙන බලමු මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එකත් එක්ක අපිට තව ලැබිලා තියෙන්නේ මොනවද කියලා. ඉතින් මේක අන්බොක්ස් කරපු ගමන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මුලින්ම අපේ ගේමින් ඉයර්ෆෝන් එක. ඉතින් අපේ ගේමින් ඉයර්ෆෝන් එකට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ යූසර් මැනුවල් එක සහ තවත් දේවල් කිහිපයක් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට මෙන්න මේ විදිහට තවත් පුංචි බෑග් එකක් බලා ගන්න පුළුවන්. මේකෙදී අපිට මෙන්න මේ විදිහට ඉයර් ටිප්ස් බලා ගන්න පුළුවන්. එක එක සයිස් වල. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ගේමින් ඉයර්ෆෝන් එකත් එක්ක මේවා පාවිච්චි කරන්න සහ මෙන්න මේ වගේ ක්ලිප් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ ක්ලිප් එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ ටී-ෂර්ට් එකකට ෂර්ට් එකකට මෙන්න මේ විදිහට මේක ක්ලිප් කරගෙන පාවිච්චි කරන්න මේ මයික්‍රොෆෝන් එක. ඒ වගේම තවත් අපිට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මේක පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ ගේමින් ඉයර්ෆෝන් එකේ වයර් එකේ දිග අඩු සහ වැඩි කරගන්න. ඉතින් දැන් අපි කතා කරමු අපේ ගේමින් ඉයර්ෆෝන් එක ගැන. ඉතින් ගේමින් ඉයර්ෆෝන් එක අතට ගත්ත ගමන්ම කියන්න තියෙන්නේ මේක ගොඩක් ලස්සනයි සහ RX3 ගේමින් ඉයර්ෆෝන් එකේදී මම කතා කරා වගේ ඒකත් අපිට ගේමින් කියන දෙයට ගැලපෙන විදිහට ඒක හදලා තියෙනවා බලා ගන්න පුළුවන් වුණා සහ ඒකත් ගොඩක් ලස්සනට තියෙනවා බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම මෙන්න මේ VX2 කියන ගේමින් ඉයර්ෆෝන් එකත් අපිට ඉස්සලා කිව්වා වගේ ගොඩක් ලස්සනට සහ ගේමින් කියන දෙයට ගැලපෙන විදිහට මෙන්න මේලා හදලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මෙන්න මේ දෙකේ මේ වගේ පුංචි මැග්නට් දෙකක් තියෙනවා මේ දෙකේම. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේ දෙක අලවගෙන මෙන්න මේ විදිහට තියාගන්න. ඉතින් ලස්සනට හෝ නැත්තම් පිළිවෙලට තියාගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේ දෙක මෙන්න මේ විදිහට තියාගෙන පාවිච්චි කරන්න. සහ මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එකේ වයර් එක ගැන කතා කරොත් මේක ගොඩක් හොඳ වයර් එකක් කියන්න පුළුවන්. සහ මේක චුට්ටක් දිගයි. මේක සාමාන්‍යයෙන් අපි නැමුවට ඇද්දට එහෙම කැඩෙන්නේ නැති වයර් එකක්. ඉතින් ගොඩක් හොඳ වයර් එකක් කියලා කියන්න පුළුවන් මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එකේ තියෙන වයර් එක. සහ මේ වයර් එකේ මැද්දට වෙන්න අපිට මෙන්න මේ විදිහට මේ VX2 ගේමින් ඉයර්ෆෝන් එකේ කන්ට්‍රෝල් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් අපිට පුළුවන් මේකේ සද්දේ අඩු සහ වැඩි කරගන්න සහ තවත් දේවල් කිහිපයක් කරන්න පුළුවන්. සහ මෙන්න මේ කන්ට්‍රෝල් එක ඇතුලේ තමයි අපිට අපේ ගේමින් ඉයර්ෆෝන් එකේ මයික්‍රොෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙයාලා කියන විදිහට මේ මයික්‍රොෆෝන් එක ගොඩක් හොඳ මයික්‍රොෆෝන් එකක්. ඉතින් මේ මයික්‍රොෆෝන් එකේ ඔඩියෝ ක්වොලිටි එක කොහොමද කියලා අපි ඉස්සරහට කතා කරමු. ඒකින්ද වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. ඒ වගේම අපිට මෙන්න මේ වයර් එකේ අන්තිමට බලා ගන්න පුළුවන් 3.5mm හෙඩ්ෆෝන් ජැක් එක. ඉතින් මේක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ ස්මාර්ට්ෆෝන් එකත් එක්ක මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එක සම්බන්ධ කරගන්න. ඉතින් දැන් අපි කතා කරමු මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එකේ මයික්‍රොෆෝන් එකේ ඔඩියෝ ක්වොලිටි එක කොයි වගේද කියලා. ඉතින් දැන් මම මේ කතා කරන්නේ මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එකේ තියෙන මයික්‍රොෆෝන් එක පාවිච්චි කරලා. ඉතින් කිසිම වොයිස් එකට එඩිට් එකක් කරලා නැහැ. ඉතින් කෙලින්ම අමුමෙන්ම තමයි මේ ඔඩියෝ එක ඇහෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ මයික්‍රොෆෝන් එකේ ඔඩියෝ ක්වොලිටි එක කොයි වගේද කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එකේ මයික්‍රොෆෝන් එකේ ඔඩියෝ ක්වොලිටි එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි අවසානයේට කතා කරමු මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එක ඇත්තටම හොඳයිද සහ මේකේ සවුන්ඩ් ක්වොලිටි එක කොහොමද කියලා. ඉතින් ඇත්තටම කිව්වොත් මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එකේ සවුන්ඩ් ක්වොලිටි එක අපිට මේකේ ගෙවන ගානට ගොඩක් හොඳ සාධාරණයක් ඉෂ්ට කරනවා. ගෙවන ගානට වටින සවුන්ඩ් ක්වොලිටි එකක් අපිට මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් ගන්න කෙනෙක්ට රෙකමන්ඩ් කරනවා ඔයාලටත් ඕනනම් පුළුවන්. පල්ලෙය ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනවා ලින්ක් එක. මෙන්න මේ ලින්ක් එකේ ගිහිල්ලා ඔයාලටත් පුළුවන් මෙන්න මේ VX2 කියන එහෙම නැත්නම් Plextone VX2 කියන ගේමින් ඉයර්ෆෝන් එක මිලදී ගන්න. සහ මම පල්ලෙන් දාලා තියන්නම් මේකට වවුචර් කෝඩ්ස් එහෙම තියෙනවා නම් ඒවත් දාලා තියන්නම්. ඒවා පාවිච්චි කරලා ඔයාලට පුළුවන් මේක ගන්න මිලට තියෙන මිලට වඩා ගොඩක් අඩුවෙන් මිලදී ගන්න. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරේ Plextone VX2 කියන ගේමින් ඉයර්ෆෝන් එක ගැන. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ අදහස පල්ලෙහින් කමෙන්ට් කරන්න. ඔයා මෙන්න මේ VX2 කියන ගේමින් ඉයර්ෆෝන් එක පාවිච්චි කරලා තියෙනවා නම් ඔයාගේ යූස් එක්ස්පීරියන්ස් එකත් පල්ලෙහින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ෂෙයා කරන්න යාළුවන්ට ගොඩක් වැදගත් වෙයි මේ වීඩියෝ එක. සහ ගේමින් ඉයර්ෆෝන් එකක් ගන්න ඉන්න යාළුවෙක්ට ගොඩක් වැදගත් වෙයි මේ වීඩියෝ එක. මේ වීඩියෝස් ටික බලන්න කැමති නම් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම ඊට හැපැත්තෙන් තියෙනවා bell icon එක. ඒකට click කරලා ඒක all දාගත්තොත් ඔයාලට පුළුවන් මේ වගේ වීඩියෝස් හැමෝටම කලින් ඔයාගේ ළඟට ගෙන්න ගන්නත්. ඉතින් අදට ගිහින් නම් ඔයාලා හැමෝටම සුබ දවසක්. තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙනකම් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න.